ಕಷ್ಟವತ್ ಸಹೋದರ ಸಹೋದರಿನಿ ಇಂದಿಕ ತೋಟವತ್ ಸಹೋದರಯ ಈಲಂಗಟ ಇದ್ರಿಪತ್ ಕರಪು ಬರಪತಲ ಚೋದನವಾಕ್ ತಮೈ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ವ ಬರಪತಲ ಸ್ತ್ರೀ ಲೋಲಿಯಕ್ ವಸೇನ್ ಉಹು ಅಂಗಡು ಗಸನು ನಬಿನಾಯಕ ತುಮಾನನ್ ಕಾಂತಾವನ್ ಸಂಬಂಧೆ ಬಹುಮ ಅಶೀಲಾಚಾರವ ಕಟಯುತು ಕಲಾ ವಗೆ ಚೋದನಾವಾಕ್ ಎತುಮಾ ಇದ್ರಿಪತ್ ಕರ್ನವ ಏ ಇಂದಿಕ ತೋಟವತ್ ಸಹೋದರ ಚೋದನಾವ ಇದ್ರಿಪತ್ ಕರಂಡ ವಿಶೇಷೇಮ ಪದನಂ ಕರಗತ್ತೆ ನಬಿನಾಯಕತುಮಾನನ್ಗೆ ಬಹುಭಾರ್ಯ ವಿವಾಹಯನ್ ಪಿಳಿಬಂದುವ ನಬಿನಾಯಕತುಮಾನನ್ ಬಹುಭಾರ್ಯಾವನ್ ವಿವಾಹ ಕರಗತ್ತ ಇವಾಗೇಮ ತಮಂಟ ವಡಾ ವಯಸ್ಸೌರ್ದು ಪಹಲವಕ ವೆಡಿಮಹಲ್ ಕಾಂತಾವಕ್ ತಮಂಗೆ ಪಲಮು ವಿವಾಹಯ ವಸೇನ್ ಸಿದ್ಧಕರ ಇವಾಗೇಮ ತಮಂಟ ವಡಾ ಬಹುಮ ಲಾಭಾಲ ಸಿಟಿ ಆಯಿಷಾ ಕಿಯನ ಏ ಕಾಂತಾವ ವಯಸ್ಸೌರ್ದು ಹಯೇದಿ ವಿವಾಹ ಕರಲ ಔರ್ದು ನಮೇದಿ ನಬಿನಾಯಕತುಮಾನನ್ ಲಿಂಗಿಕ ಜೀವಿತೆ ನಿಯಲುನಾಯಿ ಕಿಲ ಮೇ ದೇಕ ಸಂಧಾನ್ ಕರಮಿ ಈ ವಯಸ್ ಪಾರತರೆ ವಿವಾಹ ವಯಸ್ ಪಾರತರೆ ಸಂಧಾನ ಕರಮಿ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ನು ಉತ್ತರೀತರ ಮನುಷ್ಯ ಕ್ವಸೇನ್ ಸಲಕಣ್ಣ ಬಾಧಾವಕ್ವಣ್ಣೆ ಮೇ ಕಾರಣಾವಕೀಲ ಪ್ರಕಾಶ ಕರ್ಣ ತನೈತೀನ ಚೋದನ ಮೇಕ ಅತ್ತವಸೆಮ್ಮ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ಗೆ ಚರಿತೆ ಪಿಳಿಬಂದವ ಅಬಮಲ್ ರೇಣುವ ತರಂವತ್ ದನ್ಮಕ್ ನುಮತಿ ಕೆನೆಕು ವಸೇನ್ ಇಂದಿಕ ತೊಟವತ್ತ ಸಹೋದರಿಯ ಸಿಟ್ನವೈಕೀನೇಕ ತಾಹುರು ಕರ್ಣ ಚೋದನವ ಸರಳವ ತರ್ಕಾನುಕೂಲ ಅಪಿ ಪಾವಸನವನ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ಗೆ ಕಾಲೆ ಜೀವತ್ತುನು ಯುದೇವ್ ಜಾತಿಗೆ ಏಟಿಯ ಕ್ರಿಸ್ತಿಯಾನಿ ಜಾತಿಗೆ ಏಟಿಯ ಇವಾಗೇಮ ಪ್ರತಿಮಾ ವಂದನಾ ಕರು ಏಟಿಯ ಬಹು ದೇವ ಸಂಕಲ್ಪೆ ಅದಹಣ ಏ ಜನತಾವ ಪವ ಏ ಕಾಲ ವಕವಾಣುವೇದಿ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ಗೆ ಮೇ ಬಹುಭಾರ್ಯ ವಿವಾಹೇ ಪಿಲಿಬಂದವ ಕವದಾವ ಚೋದನಾ ಕರಲನೆ ನಬಿನಾಯಕ ತುಮಾನಂಟ ವಿವಿಧ ಗಣೇ ಚೋದನಾವ ಮುಖದ್ದ ವಿವಿಧ ಗಣೇ ಚೋದನಾವನ್ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ ಪ್ರಕಾಶ ಕರ್ನ ದಹಂ ಪಣಿವಿಡೇಟ ಅಲ್ ಕುರ್ಆನಿ ಕಿಲ ಮಹು ಪಣಿವಿಡ್ಯಾಕ್ ಪ್ರಕಾಶ ಕರ್ನ ಮಹು ಮೇ ಪ್ರಬಂಧ ಕರ್ನವ ನಕ್ತ ಯಮ್ ಕಿಸಿ ಕೆನೆಕ್ ಮ್ಯಾಟ ಉಗಣ್ಣಲ ದಿನ ನಕ್ತ ಮಹು ಅವಿಲ್ಲ ತಮಂಟ ಓಮನಾಕರಣ ವಿಧಿಯಟ ಧರ್ಮ ಗ್ರಂಥೆ ನಿರ್ಮಾಣೆಯ ಕರ್ನ ಎಸೆ ನಕ್ತ ನಬಿನಾಯಕ ತುಮಾನ ಉಮ್ಮತ್ತಕೆ ಮಹುಗೆ ಬುದ್ಧಿಯ ಸಿಹಿ ವಿಕಲ್ವೆಲ ಮೋ ಯಮ್ ಯಮ್ ದೇವಲ್ ಓ ಸಿತನ ಪತನ ವಿಧಿಯಟ ಪ್ರಕಾಶ ಕರ್ನ ಎಸೆ ನಕ್ತ ಮಹು ಅವಿಲ್ಲ ಕವಿಯೇಕ್ ಮಹು ಕವಿ ಪ್ರಬಂಧ ಕರ್ನ ಮಹು ಕವಿ ಗೊತ್ತನ ಓಗೆ ಕವಿ ತಮೈ ಕುರುವಾಣೆಯ ವಸೇ ನಿನ್ನೆ ಮೇ ಬಗ್ಗೆ ಕುರುವಾಣೆಯ ಸಂಬಂಧ ಕರಗಿನ ಚೋದನಾವನ್ನಾವ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ಗೆ ಧರ್ಮ ಪಣಿಬಿಡೇ ತಿಬಿನ ಪ್ರಬಲತಾವೆಯ ಹಮುವೆ ತಮಂಗೆ ತರ್ಕ ಎದಿರಿಪಾತ್ಕರ ನಟ ನೊಹಕಿನಿಸ ಕುರುವಾಣೆಯಟ ವಿರುದ್ಧವ ವಿವಿಧ ಚೋದನಾ ಎದಿರಿಪಾತ್ಕರ ಏ ಜನತಾವ ಪವ ವಿಶೇಷೇಮ ಯುದೇವ್ ಜಾತಿಕ ನಬಿನಾಯಕ ತುಮಾನಂಟೆ ಅಂಕಿಸಿ ಅವಸ್ಥಾವಕದಿ ನಬಿನಾಯಕ ತುಮಾನಂಟ ವರದಾಕ್ ಸಿದ್ಧವನು ಸುಳುವೆನ್ ಹೋ ಏ ಕಾರಣಾವ ಇಸ್ಮತು ಕರವಲಾಮ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ಗೆ ವಕ್ತೃಭಾವೆ ನಿಷ್ಪ್ರಭಾ ಕರನ್ನಟ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ಗೆ ವಕ್ತೃಭಾವೆ ಅಹೋಸಿ ಕರನ್ನಟ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ ವಕ್ತೃವರೇಕ್ ನೊವೇ ಕಿಲ ಸಮಾಜೆ ಪಣಿವಿಡೆಯ ಗೊತ್ತನ್ನಟ ಮುಳ ಪುರಗಿನ ಸಿಟಿ ಏ ಸಂದಹ ವ್ಯಾಯಾಮ ದರಾಗಿನ ಸಿಟಿ ಯುದೇವ್ ಜಾತಿಕೆಯೋ ಪವ ನಬಿನಾಯಕ ತುಮಾನನ್ಗೆ ಮೇ ಬಹುಭಾರ್ಯ ವಿವಾಹ ಖದೀಜಾರಲಿಯಲ್ಲವನ್ಹ ತುಮಿಯ ವೆಡಿಮಹಲ್ ಕಾಂತಾವಕ್ ವಿವಾಹ ಕರಗನೀಮ ಎಸೇ ನತ್ತಾನ್ ಲಾಭಾಲ ಕಾಂತಾವಕ್ ವಸೇನ್ ಸಿಟಿ ಆಯಿಷಾ ರಲಿಯಲ್ಲವನ್ಹ ತುಮಿಯ ವಿವಾಹ ಕರಗನೀಮ ಕೀನ ಮೇ ಕಾರಣ ದೇಕ ಚೋದನಾವಕ್ ವಸೇನ್ ಇದ್ರಿಪಾತ್ ಕರೇನೆ ಅಯ್ಯ ಏ ಮನುಷ್ಯ ಅಂಟ ಏ ಕಾಲ ಜೀವತ್ತುನ ಮನುಷ್ಯ ಅಂಟ ಇಂದಿಕ ತೊಟವತ್ತ ಸಹೋದರಿಯ ಪವಸನವಾಗಿ ಮೇ ಸ್ತ್ರೀ ಲೋಲಿತ್ವೇಟ ಅದಾಲ ಕರ್ಮಕ್ ವಸೇನ್ ಹೆಂಗುನಿ ನದ್ದ ಎಸೆ ಚೋದನಾವಕ್ ಇತಿಹಾಸ ತಿಬಿನವೈಕೀನೆ ಒಪ್ಪು ಕರಂಡ ಬುಳುವಂದ ಮೇ ಕಾರಣ ಪವಸನಟ ಹೇತು ಬಹುಭಾರ್ಯ ವಿವಾಹಕೀನ ಸಂಕಲ್ಪೆ ಮೇ ನೂತನ ಜನ ಸಮಾಜೇಟ ಅತಿ ವಿಶಾಲ ಅಭಿಯೋಗ್ಯಕ್ ವನ್ನಟ ಪುಳುವ ನಮೂತ್ ಅತೀತೇದಿ ಮ್ಯಾತ ಅತೀತೇ ಉದಿತ್ ಅತೀತೇದಿ ಕರುಣು ಕಾರಣಾಗಿನ ವಿಶ್ಲೇಷಣೆಯ ಕರ್ನ ಕೊಟ್ಟ ಬಹುಭಾರ್ಯ ವಿವಾಹಕ್ಕೆ ಅನ್ನೇ ಅಮುತು ಕಾರಣವಾಕ್ ನೆಮೆಯಿ ಈ ಸಮಾಜೇ ತಿಬಿಣು ದಡಿ ಅಭಿಯೋಗ ಮತ ಬಹುಭಾರ್ಯ ವಿವಾಹಕ್ಕೆ ಸಿದ್ಧುಕರಗತಿಯುತು ತತ್ವ್ಯಾಕ್ ತಿಬಿರಿನ ಸಾಮಾನ್ಯ ವಿವಾಹ ಕ್ರಮೇ ತುಳ ಬಹುಭಾರ್ಯ ವಿವಾಹೇ ಪಮನಾಕ್ ನೆವೆಯಿ ಬಹು ಪುರುಷ ವಿವಾಹವನ್ನು ಪವಾತಿಬಿಣ ಎಕ್ಕೆಕ್ ಸಂಸ್ಕೃತಿವಲ್ಲ ಬಹುಭಾರ್ಯವನ್ ವಿವಾಹ ಕರಗತ್ತ ನಿಸಾಮ ನಬಿನಾಯಕ ತುಮಾನ ಉತ್ತರೀತರ ಮನುಷ್ಯ ಕೊಸೇನ್ ಸಲಕಣ್ಣ ಬೆಹೈ ಕೀಲ ಇಂದಿಕ ತೊಟವತ್ತ ಸಹೋದರಿಯ ಪವಸನವನ್ ಯುದೇವ್ ಜಾತಿಕ್ಯನ್ ಕ್ರಿಸ್ತಿಯಾನಿ ಜಾತಿಕ್ಯನ್ ಮುಸ್ಲಿಂ ಜಾತಿಕ್ಯನ್ ಕೀನ ಮೇ ಪ್ರಧಾನ ಲೋಕೇ ಸಿಟ್ಟಿನ ಪ್ರಬಲ ಜನವರ್ಗ ತುನಕ ಜನ ಕೊಟ್ಟಾಸ ಮಹೋತ್ತಮ ಕ್ವಸೇನ್ ಸಲಕನ ಕೆನೆಕ್ ತಮೈ ಆಬ್ರಹಾಂ ತುಮಾನ ಮುಸ್ಲಿಂ ಜನತಾವ ಅಪಿ ಇಬ್ರಾಹಿಂ ತುಮಾ ಕೀಲ ಪವಸನವ ಇವಾಗೇಮ ಕ್ರಿಸ್ತಿಯಾನಿ ಜನತಾವ ಯುದೇವ್ ಜನತಾವ ಆಬ್ರಹಾಂ ಕೀಲ ಸಂಧಾನ ಕರ್ನವ ಆಬ್ರಹಾಂ ತುಮಾನನ್ ಬಹುಭಾರ್ಯಾವನ್ ಸಂವಾಸ ಕರಪುವೆ ಕೆನೆಕ್ ಬಹುಭಾರ್ಯಾವನ್ ವಿವಾಹ ಕರಗತ್ತ ಕೆನೆಕ್ ಇವಾಗೇಮ ಸಾಲಮೋನ್ ಕೇಳ ವಕ್ತೃವರೇಕ್ ಸಿಟಿಯ
එපිලිබඳ සුද්ධ වූ බයිබලයේ පවසනකොට බයිබලයේ එක රාජාවලිය 11 වන පරිච්ඡේදයේ 3 වන වැකියේ ඔහුට සාලමෝන් රජට රාජකීය වංශවත් භාර්යාව 700ක් 800ක් සහ උපභාර්යාව 300ක් සිටියෝය. ඒ භාර්යාව ඔහුගේ සිත නොමග යහුව කියලා සඳහන් වෙනවා. භාර්යාවන් 1000ක් ඉඳ තිබෙනවා. 800ක් හා උපභාර්යාවන් 300ක් කියලා සඳහන් වෙනවා. මේ කරුණ සඳහන් වන නිසාම සාලමෝන් රජතුමා කියන්නේ මහෝත්තමයේ කියන එක කවදාවත් නැති වෙන්නේ නැහැ. සාලමෝන් රජතුමාණන් මහෝත්තමයේ වශයෙන් අදටත් මුස්ලිම් ජනතාව පිළිගෙන තිබෙනවා, අදටත් ක්‍රිස්තියානි ජනතාව පිළිගෙන තිබෙනවා, සාලමෝන් තුමාව පිළිගෙන තිබෙන යුදෙව් ජනතාවත් පිළිගෙන තිබෙනවා. ඒ වගේම දාවිත් රජුට උපභාර්යාවන් හා භාර්යාවන් බොහෝ දෙනෙක් සිටියා කියලා බයිබලයේ 2 සාමුවෙල් 5:13 වන පරිච්ඡේදයේ සඳහන් වෙනවා. එතකොට බහුභාර්යා විවාහය කියන්නේ පෙර කලයේ ජීවත් වුණු මහෝත්තමයන් පවා සිදු කරගෙන තිබෙනවා. දකුණු ආසියානු කලාපීය රටවල් වල එක්කෙනාට එක්කෙනා කියන සංකල්පය අද මෑතකදී ප්‍රවර්ධනය වෙමින් පවතින නිසාම අද සමාජයේ එක්කෙනෙක්ට එක භාර්යාව එක පුරුෂයෙක්ට එක භාර්යාවක් ප්‍රමාණවත් කියලා සලකනවා නම් ඒ ගැන ඉස්ලාම් දහම කිසිම මැදිහත් වීමක් කරේ නැහැ. ඒ එක එක පුද්ගලයන්ගේ අයිතිය. නමුත් එකල ජීවත් වුණු ජනතාව බහු භාර්යාවන් විවාහ කරමින් ජීවත් වුණා කියන කාරණාව කුර්ආනයත් පිළිගන්නවා, බයිබලයත් පිළිගන්නවා, යුදෙව් ජනතාව පිළිගන්න ඔවුන්ගේ තෝරා කියන ධර්ම ග්‍රන්ථයත් පිළිගන්නවා. ඒ සාමාන්‍ය සම්ප්‍රදායක්. එම නිසාම ඔවුන් ස්ත්‍රී ලෝලීන් වශයෙන් සලකනු ලබන්නේ නැහැ. නබි නායකතුමාණන්ව ස්ත්‍රී ලෝලියෙක් වශයෙන් අල්ලාහ්ව ආරක්ෂා කරන්න ඕනේ. මේ වචනය ප්‍රකාශ කරන එකම අපිට බරපතල චකිතයක් තිබෙන මේ වචනය පවා ප්‍රකාශ කරන්නට නබි නායකතුමාණන්ව පවසනවා නම් නැහැ සහෝදරයා, එහෙම නෙමෙයි. නබි නායකතුමාණන් තම භාර්යාව නබි නායකතුමාණන් ගැන චරිත සාහිත්‍යයක් ලබා දෙනවා. ඉස්ලාම් දහම පිළිගැනීම සඳහා මුස්ලිම් තරුණයන් පැමිණියා නම්, මුස්ලිම් පිරිමින් පැමිණියා නම් ඔහුගේ අතට අත තියලා නබි නායකතුමාණන් ප්‍රතිඥාවක් ලබා ගන්නවා බයියත් කියලා ඉස්ලාම් දහම පිළිගැනීම සඳහා. නබි නායකතුමාණන් වක්තෘවරයෙක් වශයෙන් සුවිශේෂී වීම කාරණාව සිද්ධ කරා. නමුත් කාන්තාවන් ඉස්ලාම් දහම පිළිගැනීමට පැමිණියා නම් නබි නායකතුමාණන්ගේ භාර්යාව ආයිෂා රලියල්ලාහු අන්හා තුමිය පවසනවා, වල්ලාහි අල්ලා මත දිවුරා පවසමි මා මස්සත් යදුහු යද ඉම්රහතින් කත්තු ෆිල් මුබායති. නබි නායකතුමාණන් දේව ප්‍රතිඥාව ලබා ගන්නා අවස්ථාවේදී පවා කිසිදු කාන්තාවකගේ අත පවා ස්පර්ශ කර නැහැ කියලා නබි නායකතුමාණන්ගේ භාර්යාව ප්‍රකාශ කරනවා. කෙතරම් පවිත්‍රවත් ජීවිතයක්ද කියලා බලන්න. ආධ්‍යාත්මික නායකවරු පවා අද ආධ්‍යාත්මයේ නාමයෙන් විවිධ යන්තර මන්තර ජප කිරීම යම් යම් යාඥා කටයුතු සිද්ධ කරනවායි කියලා කාන්තාවන්ව එහෙ මෙහෙ ස්පර්ශ කරන දසුන් අපි දිනපතා දකිනවා, නොයෙකුත් වීඩියෝ වල දකිනවා. නබි නායකතුමාණන්ගේ ආගමික පිළිවෙතක් වශයෙන් එතුමාණන්ගේ වක්තෘභාවයට සුවිශේෂී යාඥා කටයුත්තක් වශයෙන් තිබුණු ඒ බයියත් කියන දේව ප්‍රතිඥාව ලබා දීම සඳහා පවා කාන්තාවන්ගේ අත්ස්පර්ශ කරේ නැ එතරම් පිවිතුරු ජීවිතයක් නබි නායකතුමාණන් ගත කරා. නබි නායකතුමාණන් එම නිසා බහුභාර්යාවන් සමග ජීවත් වුණයි කියලා නබි නායකතුමාණන් ස්ත්‍රී ලෝලියෙක් වශයෙන් ප්‍රකාශ කරන එක බරපතල වැරදි සහගත දෙයක් කියන එක මෙම අවස්ථාවේදී අපි ප්‍රකාශ කරන්නට ඕන. එසේනම් ඒ ඛතීජා රලියල්ලාහු අන්හා තුමියව නබි නායකතුමාණන් වයස අවුරුදු 15කට වැඩිමාල් කාන්තාවක් විවාහ කරගත්තේ. මේක ඉන්දික තොටවත්ත සහෝදරයාට තියෙන ප්‍රශ්නයක්. ඇයි මේ වර්තමානයේ මිනිස්සු තමන්ට වඩා වයසින් වැඩිමහල් කට්ටිය විවාහ කරගන්නේ නැද්ද? ඒක ලොකු ප්‍රශ්නයක්ද? තමන්ට කැමතිනම් හිත ඇතනම් පතකුඩාද, හිත ගිය තැන මාලිගා, සරණ පාවා ගැනීම, විවාහ කර ගැනීම කියන කාරණාවේදී දෙදෙනෙක් ස්වාමි පුරුෂෙක් භාර්යාවක් වශයෙන් යුගදිවියට පිවිසෙන දෙදෙනෙක් තමන්ගේ සිත එක්තැන් වෙනවා නම් දෙදෙනාගේ නිත්‍යානුකූලව විවාහ සිද්ධ කර ගැනීම සඳහා වයස් සීමාව පිළිබඳව ඔහුන් නොසලකා හැර විවාහ දිවියට එක්වීමේ තිබෙන ප්‍රශ්නය කුමක්ද? නබි නායකතුමාණන් වයස අවුරුදු 6ක ලාම්බාලවියේ කාන්තාවක් විවාහ කරගත්තයි කියන එක බරපතල චෝදනාවක් වශයෙන් සඳහන් කරනවා නම් මම විශේෂයෙන් මේ පිළිබඳව කතා කරන්නම්. ඒ නබි නායකතුමාණන් ඒ කාන්තාවවත් විවාහ කරගත්තේ ඒ කාන්තාව වයස අවුරුදු 6කදී විවාහ කරගත්තත් යුග දිවියට නබි නායකතුමාණන් පිවිසියේ වයස අවුරුදු 9දී ඒ කාන්තාව වැඩිවියට පත් වුණාට පසුව විවාහ කරගත්තේ ඒ කාන්තාවගේ දෙමාපියන්ගේ අවසරය ඇතිව. එසේනම් තිබෙන ප්‍රශ්නය කුමක්ද? වයස් පරතරයේ තිබෙන එක මානසික ව්‍යාකූලත්වයක් තිබීම පිළිබඳව ප්‍රශ්නයක් කියලා ඉන්දික තොටවත්ත සහෝදරයා පවසනවා නම් ඔහුම ඊට කලින් පරස්පර විරෝධීව පැවසුවා නබි නායකතුමාණන් දැනුම්
තමන් එකතු කරගත්තු තොරතුරු තමන් අසාගත්තු පුරාවෘත ඒ පිළිබඳව තොරතුරු එක්රැස් කරලා තමයි කුර්ආනයේ ක්‍රමවත්ව සම්පාදනය කරේ බයිබලයේ තිබෙන අඩුපාඩු උත්පත්ති කතාවේ තිබෙන අඩුපාඩු ඒවා සියල්ලක්ම ඉවත් කරලා ක්‍රමානුකූලව ඉන්දික තොටවත්ත සහෝදරයා කියනවා නබිනායකතුමානන් ක්‍රමානුකූලව සිස්ටමැටිකලි කුර්ආනයේ නිර්මාණය කරයි කියලා කියන්නේ මේ මානසික ව්‍යාකූලත්වයේ තියෙන කෙනෙක්ද එතකොට කුර්ආනයේ ක්‍රමානුකූලව නිර්මාණය කළේ ඔබගේ ප්‍රකාශය ඔබටම පටහැනි වෙනවා නෙවෙයිද මද කල්පනා කරලා බලන්න නබිනායකතුමානන් ඒ කාලේ තිබෙන සම්ප්‍රදායේ කිසිදු විරෝධයක් තිබුණේ නැහැ වැඩිමහල් කෙනෙක් විවාහ වීම හෝ අඩු වයසේ කෙනෙක් විවාහ වීම කවුරුත් ඒව චෝදනා කරේ නැහැ ඒ නබිනායකතුමාගේ මානසික ව්‍යාකූලත්වයට හේතුවක් කියලා පවසනවා නම් කුර්ආනයේ එදාම පැවසුවා නබිනායකතුමානන්ට මානසික ව්‍යාකූලත්වයක් තිබෙනවයි කියලා කවුද පවසන්නේ නබිනායකතුමානන් ජීවත් වන කාලයේදීම පවසන අයට කුර්ආනයේ අභියෝග කරා සුද්ධ වූ කුර්ආනයේ 34 වන පරිච්ඡේදයේ 46 වන වැකිය කුල් නබිවරය පවසන්න ඉන්නමා අයිලුකුම් බිවාහිදතින් මම නුඹලාට පවසන්නේ එකම එක කරුණයි අන් තකූමු ලිල්ලාහි නුඹලා අල්ලාහ වෙනුවෙන් නැගිට පැමිණෙන්න මස්නා ව ෆුරාදා දෙදෙනා බැගින් හෝ එක් එක්කෙනා බැගින් හෝ පැමිණෙන්න සුම්මත තෆක්කරු මා බිසාහිබිකුම් මින් ජින්නතින් පසු ඔබ පරීක්ෂා කර බලන්න නුඹලාගේ සහෝදරයා වන මුහම්මද් කිසිදු උමතු බවක් නොමැත කියන එක පරීක්ෂා කර බලන්න කියලා ਸਰව බලධාරී දෙවියන් අභියෝග කරනවා නබිනායකතුමානන් ජීවත් වුණ කාලයේදීම මේ අභියෝගය අල්ලාහ් තාලා විසින් පණවනු ලැබුවා මානසික ව්‍යාකූලත්වයක් තිබෙනවායි කියලා ඉන්දික තොටවත්ත වැනි සහෝදරවරු සිතයිනම් ඒ කාල වකවානුවේ යම් කිසි කෙනෙක් සිටුවනම් ඉදිරිපත් වෙන්න තිබුණා නබිනායකතුමානන්ගේ මානසික ව්‍යාකූලත්වය පරීක්ෂා කර බලන්න තිබුණා සර්වබලධාරී දෙවියන් පවසනවා මා බිසාහිබුකුම් මින් ජින්නතින් සුළු වශයෙන්වත් සාමාන්‍ය පුද්ගලයන්ට මානසික ව්‍යාකූලත්වයක් උමතු බවක් ප්‍රතිසතාත්මකව තිබෙනවා සෑම පුද්ගලයෙකුටම නමුත් එම සුළු ප්‍රතිසතයක් පවා නබිනායකතුමානන්ට නොමැත කියලා සුද්ධ වූ කුර්ආනයේ නබිනායකතුමානන්ගේ සිතේ තිබෙන ඒ ශක්තිමත් බව ප්‍රකාශ කරනවා කිසිදු අයුරකින් නබිනායකතුමානන්ට මානසික උමතු බවක් හෝ විකෘති භාවයක් ඇතිවන්නට ඉඩකඩක්ම නැහැ කියලා කුර්ආනයේ සඳහන් කරනවා බහුභාර්යා විවාහයන් සිද්ධ කරා වයස් පරතරය නිසා එතුමා මානසික ව්‍යාකූලත්වයක පවතිනවායි කියලා ඉන්දික තොටවත්ත සහෝදරයා කියන එක සම්පූර්ණ අසත්‍යයක් කියන එක ප්‍රකාශ කරන්නට කැමති වයස අවුරුදු 25 දී නබිනායකතුමානන් වයස අවුරුදු 40ක කාන්තාවක් විවාහ කරගත්තා නම් ස්ත්‍රී ලෝලියෙක් කියන ඒ චෝදනාවට මෙම තර්කය ගැලපෙනවද නබිනායකතුමානන් ස්ත්‍රී ලෝලියෙක් කියලා ඉන්දික තොටවත්ත සහෝදරයා පවසන එක සැබෑවක් නම් තම වයස අවුරුදු 25 දී නබිනායකතුමානන් කියන්නේ කඩවසම් තරුණයෙක් වෙヒටියා නබිනායකතුමානන්ගේ වර්ණය පිළිබඳව හදීස් වල වාර්තා වෙනකොට නබි බදන් වල වාර්තා වෙනකොට නබි මිත්‍රවරු පවසන රත් පැහැෙන් දිස්වන තරමට එතුමානන් සුදේ සුදෙන් දිදුලුණයි කියලා නබිනායකතුමානන්ගේ නබි මිත්‍රවරු පවසනවා කඩවසම් සිටියා පුරුෂ ලක්ෂණ සියල්ලක්ම නබිනායකතුමානන්ට තිබුණයි කියලා නබි මිත්‍රවරු පවසනවා නබිනායකතුමානන් එතරම් කඩවසම් ආකර්ෂණීය රූප ස්වභාවයක් සහිත තරුණයෙක්ව සිටන විට නබිනායකතුමානන් තම අවුරුදු 25 දී කාවද විවාහ කරගත්තේ ඛදීජා රලියල්ලාහු අන්හා තුමියව දැනටමත් විවාහයන් දෙකක් සිද්ධ වෙලා තමන්ගේ ස්වාමි පුරුෂයන් අහිමි වුණු වැන්දඹුවක් ලෙස සිටි කාන්තාවක් තමයි නබිනායකතුමානන් විවාහ කරගත්තේ වයස අවුරුදු 25 කෙනෙක් ස්ත්‍රී ලෝලියෙක් වශයෙන් සිටින කෙනෙක් කියලා ඉන්දික තොටවත්ත පවසනවා වගේ ඉන්නවා නම් අවුරුදු 40 වැන්දඹුවක් ව නබිනායකතුමානන් විවාහ කරගන්නේ නැ නබිනායකතුමානන් විවාහ කරගන්න තිබුණේ තමන්ට වඩා ලාබාලවිය කෙනෙක් ආයිසා රලියල්ලාහු අන්හා තුමියව අවුරුදු 6 දී තෝරගත්තා වගේ නබිනායකතුමානන් අවුරුදු 25 දී තමන්ට ආයිසා වගේ අවුරුදු 6ක කෙනෙක්ව තෝරගන්න තිබුණා අවුරුදු 40ට වඩා අවුරුදු 25 දී තමයි ඒ කාන්තා ප්‍රතිවිරුද්ධ පාර්ශවයේ ආකර්ෂණය වැඩිවන්නේ ලිංගික උද්දීපනයන් උත්තේජනයන් අධිකව තිබෙන කාල පරාසය ඒ කාල පරාසයේදී නබිනායකතුමානන් තෝරගත්තේ කාවද තමන්ගේ ප්‍රථම විවාහයට වැන්දඹුවක්ව ඒ වැන්දඹුව සමග නබිනායකතුමානන් නාම මාත්‍රිකව ජීවත් වුනේත් නැ සතුටින් කාලය ගත කරා ඒ වැන්දඹුවත් සමග සිත් සතුටින් ජීවත් වුණා දරුවන් 4 දෙනෙක් වදාගත්තා
නබිනායක තුමාණන්ට බොහෝම සහයෝගයෙන් ඛදීජා රලියල්ලාහු අන්හා තුමිය තම ජීවිතේ සහයෝගය ලබා දුන්නයි කියලා නබි වදන්වල අපි බලනවා. නබිනායක තුමාණන්ගේ වයස අවුරුදු 35 දී ඒ හිරා නැමැති ගුහාවට නබිනායක තුමාණන් යන්නට උත්සාහ කරන අවස්ථාවේදී එතුමාණන් ඇතැම් අවස්ථාවලදී සති ගණන් දින ගණන් ඒ ගුහාව තුල තවුස් රකින්නකොට ඒ ගුහාවේ ලෙනේ තනියම ඉන්න උදකලා වෙන නබිනායක තුමාණන්ට ආහාර පාන පිළියෙල කරලා සම්පූර්ණ සහයෝගය දැක්වේ ඛදීජා රලියල්ලාහු අන්හා තුමිය. එතුමිය නබිනායක තුමාණන් සමග බොහෝම ලෙංගතුව ජීවත් උනායි කියන එක මෙම සිද්ධියෙන් අපට දැනගන්නට පුළුවන්. තමන්ට වඩා වැඩිමහල් කාන්තාවක් විවාහ කරගත්ත නිසා නබිනායක තුමාණන් නිකම් නමට ජීවත් උනාද කියලා යම්කිසි කෙනෙක් හිතනවා නම් ඒකත් වැරදි කියන එක මෙම තොරතුරු වලින් අපිට දැනගන්නට පුළුවන්. ඒ නිසා නබිනායක තුමාණන් ස්ත්‍රී ලෝලියෙක්ව ඉඳලා ඛදීජා රලියල්ලාහු අන්හා තුමිය විවාහ කරගත්තේ නැහැ. තම අවුරුදු 25 ඉඳලා තම වයස අවුරුදු 50 දක්වා නබිනායක තුමාණන්ගේ මුළු තරුණ කාලයම තරුණ වියේ ඉඳලා මැදි විය දක්වාම ඉන්පසු මහලු වියට අඩිය තියෙන එම අවස්ථාව දක්වාම නබිනායක තුමාණන් අවුරුදු 25ක කාලයක් ජීවත් උනේ ඒ වැන්දඹුව සිටි ඛදීජා රලියල්ලාහු අන්හා තුමිය සමග පමණයි. කොහොමද ස්ත්‍රී ලෝලිය කියලා ඉන්දික තොටවත්ත වැනි සහෝදරවරු නබිනායක තුමාණන්ට ඇඟිලි දික් කරන්නේ? මේක මහා අකුසල් කර්මයක් නෙමෙයිද? එක් පුද්ගලයෙකුගේ චරිතය පිළිබඳව නිවැරදි තොරතුරු නොදැනුවත්ව ඒ පුද්ගලයා පිළිබඳව ඇඟිලි දික් කරන්නට ඔබතුමාණන්ට තිබෙන අයිතිය කුමක්ද? ඉතාමත් පිවිතුරු ජීවිතයක් ගත කරු නබිනායක තුමාණන් තම තරුණ වියේ ජීවත් වුණේ එකම එක් භාර්යාවක් සමග පමණයි. දෙවන විවාහය සෞදා රලියල්ලාහු අන්හා තුමිය ඛදීජා රලියල්ලාහු අන්හා තුමිය ධනවත් කාන්තාවක් නිසා තමන් සමග පමණක් ජීවත් වන්නට නබිනායක තුමාණන්ට බල කරලා තියෙනවයි කියලා කවුරු හරි හිතනවා නම් කවුරු හරි එසේ සැක පළ කරනවා නම් නබිනායක තුමාණන් දෙවන කසාදය කරගන්නේ තම අවුරුදු වයස 50 දී සෞදා රලියල්ලාහු අන්හා තුමිය එතුමියගේ වයස නබිනායක තුමාණන්ගේ වයස 50ක් වෙනකොට එතුමියට වයස අවුරුදු 55යි. නැවතත් තමන්ට වඩා වැඩිමහල් කාන්තාවක් වයෝවෘද්ධ කාන්තාවක් මාසුද්ධිය නතර වුණු කාන්තාවක් නබිනායක තුමාණන් විවාහ කරගත්තා නම් ඒ විවාහ කර ගැනීමට හේතුව ස්ත්‍රීලෝලිත්වයද? මේකද ඔබගේ තර්කානුකූල පදනම? නබිනායක තුමාණන්ට ඉදිරිපත් කරන චෝදනාව ඔබ නිවැරදියි කියලා හිතන තර්කය? නබිනායක තුමාණන් ස්ත්‍රී ලෝලියෙක් වුණේ නැහැ. නබිනායක තුමාණන් ඛදීජා කියන ඒ කාන්තාව සමග තමයි සිය සම්පූර්ණ තරුණ කාලයම වැය කරේ. ඉන්පසුව තමයි නබිනායක තුමාණන් ආයිෂා රලියල්ලාහු අන්හා තුමියව විවාහ කරගන්නේ. සහී මුස්ලිම් වල 2878 වන හදීස් සංඛ්‍යාවටේ වාර්තා වෙනවා තසව්වජනි රසූලුල්ලාහි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් ලි සිත්ති සිනින්. මාව නබිනායක සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් අවුරුදු 6 දී මාව විවාහ කරගත්තා. මට අවුරුදු 6 දී වබනා බි වාන බින්තු 30 සිනින්. මා සමග මට අවුරුදු 9ක්ව තිබියදී නබිනායක තුමාණන් මාත් සමග පෞල් ජීවිතේ නියලුණයි කියලා ආයිෂා රලියල්ලාහු අන්හා තුමියම සඳහන් කරනවා. සාමාන්‍ය නබිනායක තුමාණන්ගේ විවාහවල මේ ආයිෂා රලියල්ලාහු අන්හා තුමියගේ විවාහය තමයි බොහෝ දුරට විවේචනාත්මක ස්වරූපයක් මේ මෑත ඉතිහාසයේ ගෙනාවේ. අවුරුදු 6ක කුඩා දැරියක්ව සිටියදී නබිනායක තුමාණන් ආයිෂා රලියල්ලාහු අන්හා තුමියව විවාහ කරගත්තයි කියන එකේ දෙවැනි මතයක් අපට නැහැ. නබිනායක තුමාණන් ආයිෂා රලියල්ලාහු අන්හා තුමිය විවාහ කරගත්තේ කුඩා දැරියක්ව සිටියදීමයි. ඒ පිළිබඳව කිසිදු සැකයක් නැහැ. නමුත් මේක එකහෙලා බලනකොට ළමා අපචාරයක් වශයෙන් ව්‍යවස්ථාපිත ස්ත්‍රී දූෂණයක් වශයෙන් සලකනු ලබන මේ මෑත කාලයේ සලකනු ලබන තරමට බරපතල චෝදනාවක් වශයෙන් ඉදිරිපත් කරනු ලැබුවත් මේ කාරණාවත් අපි සලකා බැලිය යුත්තේ ඒ කාලවකවානුවේ පැවති ස්වභාවය මොකක්ද කියන එක මත. නබිනායක තුමාණන් කුඩා දැරියව ආයිෂා රලියල්ලාහු අන්හා තුමිය විවාහ කරගත්ත නිසා නබිනායක තුමාණන් ස්ත්‍රී ලෝලියෙක් බවට පත් වුණා. ළමා අපචාරකයෙක් වශයෙන් චෝදනා කරනු ලබන තරමට නිඳිත වැඩක් කරයි කියලා නබිනායක තුමාණන්ගේ කාලේ ජීවත් වුණු ජන සමාජයේ විවේචනයක් එල්ල වුණාද? ඇයි අපි මේ ප්‍රශ්නේ යොමු කරන්නේ? මේකට හේතුව නබිනායක තුමාණන්ගේ කාලේ ජීවත් වුණු ජන සමාජයේ තුල යමක් ජන සම්මතයක් වශයෙන් පිහිටා තිබුණා නම් ඒ ජන සම්මතයට පටහැනිව නබිනායක තුමාණන් යමක් කර තිබුණා නම් තමයි විවේචනයට බඳුන්වන්නේ. නමුත් මේ ආයිෂා තුමිය විවාහ කර ගැනීම නබිනායක තුමාණන්ගේ ජනතාව හමුවේ ප්‍රශ්නයක් උනේ නැහැ. හේතුව කුමක්ද? හේතුව නබිනායක තුමාණන්
එදා ඒ විවාහය සිද්ධ කරේ ඒ ජන සම්මතයට අනුකූලව මිස පරස්පරව නොවේ. ඒ කාලේ ජනතාව කුඩා දැරියන්ව සරණ පාවා ගැනීමේ සම්ප්‍රදායක් අරාබි කරේ පැවතියා. ඉස්ලාම් දහම මා කලින් පැවසුවාසේ කුර්ආනයේ එක හෙළාම ග්‍රන්ථයක් වශයෙන් පහළ වුණේ නැහැ. ක්‍රමක්‍රමිකව කාලෙන් කාලෙට අවශ්‍ය කරන දේවල් අවස්ථානෝචිතව තමයි ඉස්ලාම් දහම පහළ කරේ. උදාහරණයක් වශයෙන් අපි පවසනවා නම් මත්පැන් පානය මුල් කාල වකවානුවේදී යාඥා කටයුතු වල නියැලීමේදී පවා මත්පැන් පානය කරලා යාඥා කටයුතු වල නියැලෙන්නට අවසරය තිබුණා. ඇතන් නබි මිත්‍රවරු ඉස්ලාම් දහම වැළඳගත් පසුවත් මත්පැන් ලෝලීන් වශයෙන් සිටියා. මත්පැන් පානය කරලා යාඥාව මෙහෙයුවා. සමහරු අල් කුර්ආනිය වැකි පරස්පරව පාරායනා කිරීම දැකලා මේ කුර්ආනය තුළ නැවතත් පණිවිඩයක් පහළ වුණා. සලාතේ සඳහා යාඥාව සඳහා සූදානම් වෙන අවස්ථාවේදී මත්පැන් පානය කර සිටීමෙන් වැළකින්න කියලා පණිවිඩයක් ආවා. ඉන්පසුව ක්‍රමානුකූලව ඔබ මත්පැන් අත්හැරිය යුතුයි කියලා ඉස්ලාම් දහම පියවරෙන් පියවර මත්පැන් කියන ඒ ක්‍රමය සමාජයෙන් ඉවත් කරා. සාමාන්‍යයෙන් සමාජයේ ඇබ්බැහි වී සිටින කාරණාවක් එක හෙළාම සමාජයෙන් තුරන් කරන්නට බෑ. ඇබ්බැහි වී සිටින දුම්පානයට මත්පැන් වලට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වන පුද්ගලයන්ව ඒ තුලින් ඉවත් කරන්නට ඕන ක්‍රමානුකූලවම තමයි. එනිසා ඉස්ලාම් දහම එක හෙළාම මත්පැන් තහනම් කළේ නැහැ, ක්‍රමානුකූලව තහනම් කරා. මේ වාගේම කුඩා දැරියන් විවාහ වීමේ සම්ප්‍රදායක් එකල අරාබිවරුන් අතර පැවතියා. නබිනායකතුමාණන් තමන්ම සොයාගෙන ගිහිල්ලා කුඩා දැරියන්ව විවාහ කරගත යුතුයි කියන මානසිකත්වයේ සිටියානම් අවුරුදු 25 දී කුඩා දැරියක්ව තෝරගන්නට තිබුණා. නැත්නම් නබිනායකතුමාණන්ගේ පළමු භාර්යාව අභාවයට පත් වුණාට පස්සේ කුඩා දැරියක්ව තෝරගන්නට තිබුණා. නබිනායකතුමාණන් එසේ කළේ නැහැ. නබිනායකතුමාණන්ගේ ලෙංගතුම මිත්‍රවරයා වන කල්යාණ මිත්‍රවරයා වන අබූබක්කර් රලියල්ලාහු අන්හුතුමා, එතුමා සමග අබූබක්කර් රලියල්ලාහු අන්හුතුමා තමයි ඉස්ලාම් දහම ප්‍රථමයෙන්ම පිළිගත්තු පුරුෂයා. පුරුෂයන්ගේ නබිනායකතුමාණන්ගේ පණිවිඩය ප්‍රථමයෙන්ම ශ්‍රාවකයෙක් වශයෙන් නබි මිත්‍රයෙක් වශයෙන් ඉස්ලාම් දහමේ පණිවිඩය නබිනායකතුමාණන් ප්‍රචාරය කරපු පණිවිඩය පිළිගත්තේ අබූබක්කර් රලියල්ලාහු අන්හුතුමාණන්. එතුමාණන්ට සමාජයේ පිළිගැනීමක් තිබුණා. නමුත් එතුමාණන් මේ සත්‍ය පණිවිඩය සත්‍යයි කියලා පිළිගත්තා. ඒ පිළිගත්තු අවස්ථාවේදී නබිනායකතුමාණන් සමග විවිධ දුක්ඛම් කටළුවලදී එකට ඉඳලා අබූබක්කර් රලියල්ලාහු අන්හුතුමාණන් නබිනායකතුමාණන්ට උදව් උපකාර කරා. නබිනායකතුමාණන්ගේ ඒ චරිතවත් ජීවිතය දැකලා තමන්ටත් ඥාතිවරයෙක් වශයෙන් නබිනායකතුමාණන්ව පත් කරගත යුතුයි කියන ඒ ආශාව මත අබූබක්කර් රලියල්ලාහු අන්හුතුමාණන්ගේ ඉල්ලීම මත තමයි නබිනායකතුමාණන් ආයිෂා කියන ඒ දැරියව විවාහ කරගත්තේ. ආයිෂා දැරියව විවාහ කරගත්තා නම් අවුරුදු 6 දීම ගිහිල්ලා නබිනායකතුමාණන් ඒ ආයිෂා දැරිය සමග ලිංගික කටයුතු වල නියැලුණේ නැහැ. විවාහ කරගත්තේ අවුරුදු 6 දී. නමුත් ඒ ආයිෂා රලියල්ලාහු අන්හුතුමිය සමග නබිනායකතුමාණන් ලිංගිකව හැසිරුණේ වයස අවුරුදු 9ට පත් වුණාට පස්සේ. ආයිෂා රලියල්ලාහු අන්හුතුමියව මක්කම ජීවිතයේදී නබිනායකතුමාණන් විවාහ කරගත්තත් එතුමිය සමග පෞල් ජීවිතය ගත කරන්නේ මදීනාවට ගියාට පස්සේ. එතකොට නබිනායකතුමාණන් ස්ත්‍රී ලෝලියෙක්ව හිටියානම් සෞදාතුමියත් දැන් තමන්ට වඩා අවුරුදු 5ක් වැඩිමහල්. දැන් නබිනායකතුමාණන්ගේ ලිංගික උත්තේජනයන් ලිංගික අවශ්‍යතාවයන් සන්තුෂ්ට කර ගැනීමට කිසිදු ඉඩකඩක් නැහැ. වහාම තමන්ගේ ලිංගික අවශ්‍යතාවයන් සන්තුෂ්ට කරන තරුණ වියේ පසුවන කාන්තාවක්ව විවාහ කර නොගෙන තවමත් කුඩා දැරියක්ව සිටින ආයිෂා තුමියව විවාහ කරලා අවුරුදු 3ක් ඉවසීමෙන් හිඳලා මදීනාවට ගියාට පස්සේ අවුරුදු 9 දී ආයිෂා රලියල්ලාහු අන්හුතුමිය වැඩිවියට පත් වුණාට පස්සේ එතුමිය සමග විවාහ දිවිගත කරනවා නම් පෞල් ජීවිතය ගත කරනවා නම් ලිංගික අවශ්‍යතාවයන් සන්තුෂ්ට කරගන්නවා නම් නබිනායකතුමාණන් ස්ත්‍රී ලෝලීත්වය නිසා ආයිෂා තුමියව විවාහ කරගත්තාද? තම මිත්‍රවරයාගේ ඉල්ලීම මත එකල පැවති සම්ප්‍රදාය අනුව නබිනායකතුමාණන් ආයිෂා දැරිය විවාහ කරගත්තද? මොකද්ද මධ්‍යස්ත විචාරය? මොකද්ද සාධාරණ පදනම? අපි කියන්නේ කුඩා ළමුන් විවාහ කර ගැනීම ඉස්ලාම් දහම අනුමත කරයි කියලා. මුල් කාලයේ සමාජයේ පැවති ඒ ක්‍රමය ඉස්ලාම් දහම අනුමත කළා. නමුත් පසු කාලීනව නබිනායකතුමාණන්ට පහළ වුණු දේව පණිවිඩවල කුඩා දැරියන් විවාහ කර ගැනීම සම්පූර්ණයෙන්ම තහනම් කරනවා. දැන් යම්කිසි පුද්ගලයෙක් රජයේ විසින්
නීතියක් පැනවීමට කලින් කරපු දෙයක් නිසා නීතියක් පැනවුවාට පස්සේ දඬුවම් කරන්නට බෑ විවේචනය කරන්නට බෑ දැන් අපේ ලංකාවේ තිබෙන නීතිමය තත්ත්වය අපි පොඩ්ඩක් සලකලා බලමු ලංකාවේ 1907 පොදු විවාහ ආඥා පනතක් තිබුණා එහිදී කාන්තාවන්ටත් පිරිමින්ටත් විවාහක වයස උනේ මොකද්ද කාන්තාවන්ට අවුරුදු 12ක් තිබුණේ නැද්ද පිරිමින්ට අවුරුදු 16ක් තිබුණේ නැද්ද 1994 දී පොදු විවාහ ආඥා පනත සංශෝධනය වන තෙක් කාන්තාවකගේ විවාහක වයස අවුරුදු 12ක් උනේ නැද්ද ඒ කියන්නේ ලංකාවේ සිටි කාන්තාවන් අතුරෙන් වැඩිවියට පත්වන විවාහය සඳහා ශරීර සුදුසුකම් ලබන විවාහය සඳහා මනසක් පෝෂණය වන වර්ධනය වන වයස වශයෙන් තිබුණේ ලංකාවේ මෑත ඉතිහාසයේ දක්වා 94 දක්වාම තිබුණේ වයස අවුරුදු 12 නෙමෙයිද දැන් දා අවුරුදු 18 දී විවාහ වෙනවට වඩා අවුරුදු 16 දී විවාහ වුණොත් ව්‍යස්ථාපිත ස්ත්‍රී දූෂණයක් කියලා ඉන්තික තොටවත්ත සහෝදරයා කියනවා ඔව් අවුරුදු 18ට වඩා පහළ 16ට වඩා වැඩි කාන්තාවක් සමග කැමැත්තෙන් ලිංගික අවශ්‍යතාවයන් ඉටු කරගත්තත් ඒක ව්‍යස්ථාපිත ස්ත්‍රී දූෂණයක් තමයි මේ ව්‍යස්ථාපිත ස්ත්‍රී දූෂණය අවුරුදු 1994 දී තත්ත්වෙ මොකද්ද 1993 තත්ත්වෙ මොකද්ද 1993 දී අවුරුදු 12ක කාන්තාවක් කවුරු හරි විවාහ කරගත්තා නම් ඒ කාන්තාවවත් ව්‍යවස්ථාපිතව ස්ත්‍රී දූෂණයක් කර තිබෙනවයි කියලා ඉන්දික තොටවත්ත සහෝදරයා කියන්න යනවද ඒ කියන්නේ අපගේ මුතුන් මිත්තන් අපගේ පියවරුන්ගේ පියවරු කාන්තාවන් විවාහ කරගත්තේ අවුරුදු 12ට වැඩි කාන්තාවන් විවාහ කරගත්තේ නැද්ද ඒ කාන්තාවන් අවුරුදු 18ට වඩා අඩු වයසේ හිටියේ නැද්ද එසේනම් අපේ පියවරු ඔක්කොම ව්‍යවස්ථාපිත ස්ත්‍රී දූෂණද සිද්ධ කරලා තියෙන්නේ මෙහෙමද විචාරයක් ගේන්නේ මෙහෙමද විවේචනයක් ගේන්නේ කල්පනා කරලා බලන්න ඒ කාලේ පැවති දෙයක් ඒ කාලේ පවතින කාලයේදී වළංගුයි නම් සම්මතයි නම් ඒ අවස්ථාවේදී සිද්ධ කරපු දෙයක් නීති වෙනස් වුණාට පස්සේ ඇයි මේම කරේ කියලා කාටත් ඇඟිලි දික් කරන්න අයිතියක් නැහැ නබිනායක තුමාණන් ඒ දේව පණිවිඩවල මේ ක්‍රමය වෙනස් වුණා නබිනායක තුමාණන් පසු කාලීනව කුර්ආනයේ පණිවිඩ 15 වන අතරවන පරිච්ඡේදයේ දානම වන වැකිය යා අයියවල්ලදීන ආමනු ලා යහිල්ලු ලකුම් අන්තරිසුන් නිසා අකර්හා විශ්වාසවන්තේනි කාන්තාවන් බලහත්කාරයෙන් අත්කර ගැනීමට ඔබට තහනම් කියලා කුර්ආනයේ පවසනවා එවැගේම අතරවන පරිච්ඡේදයේ 21 වන වැකිය වකයිෆතා ඛුදූනහු ඔබ කොහොමද ඔහුන්ට ලබා දුන් මහර නැවත ඉල්ලා ගන්නේ වකද අෆ්ලා බාලුකුම් මිලා බාලින් ඔබ ඔහුන් සමග එකිනෙකාට සම්මිශ්‍ර වී සිටන අවස්ථාවකදී වාහදන මින්කුම් මීසාකන් ගලීලා ඔබ ඔහුන් සමග දරුණු විවාහ ගිවිසුමක් ගැන සිටියදී ඔබ කොහොමද ඔබ ලබා දුන් මහර ප්‍රමාණය නැවත ඉල්ලා ගන්නේ කියලා අල්ලාහ් තුලා කුර්ආනයේ අසනවා ඒ කියන්නේ විවාහය යනු දෙමාපියන් විසින් තීරණය කළ යුතු දෙයක් නෙමෙයි ඒ විවාහයට සම්බන්ධ පාර්ශවයක් වන මනාලයා සහ මනාලිය ගිවිසගත යුතු වෛවාහික ගිවිසුමක් කියන එක ඉස්ලාම් දහම ලෝකයට 6වන සියවසේදී හඳුන්වා දුන්නා විවාහය කියන්නේ ගිවිසුමක් ගිවිසුමක පාර්ශවකරුවන් එම ගිවිසුමේ කොන්දේසි මොකද්ද කියන එක දැනගත යුතුයි අවබෝධ කරගත යුතුයි කියලා ඉස්ලාම් දහම ප්‍රකාශයට පත් කරා මේක අපි දක්වන අර්ථ විචාරයක් නෙමෙයි නබිනායක තුමාණන් ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරලා පෙන්වෙත් ඒක තමයි සහීහුල් බුහාරි වල 5137 වන අංකය යටතේ හදීසයක් සඳහන් වෙනවා ලා තුන්කහුල් අයිමු අත්තා තුස්තමර වලා තුන්කහුල් බිකරු අත්තා තුස්තදන කන්‍යාවියක් වත් වැන්දඹුවක් වත් ඇගේ කැමැත්ත නැතිව විවාහ කර ගැනීම තහනම් කියලා නබිනායක තුමාණන් ප්‍රකාශයට පත් කරා ආයිසා රලියල්ලාහ් අන්හා තුමියව ඇය වයස අවුරුදු 6ක දැරියක්ව සිටියේදී ඇගේ දෙමාපියන්ගේ කැමැත්තට ඇයව විවාහ කර දීලා තියෙන්නට පුළුවන්. ඇගෙන් කැමැත්ත ඉල්ලුවේ නැහැ. ඒ කාල වකවානුව කුමක්ද? මේ නීතිය පහළ වන්නට කලින්. මේ නීතිය පහළ වුණාට පස්සේ ඇගේ කැමැත්ත අරගත යුතුයි. දරුවන්ගෙන් කැමැත්ත ගැනීමට හැකිද? දරුවන්ට විවාහය ගැන දන්නේ නැහැ. විවාහ ජීවිතයේ කොන්දේසි මොකද්ද කියලා දන්නේ නැහැ. යුතුයකම් ඉටුකම් මොකද්ද කියන එක දන්නේ නැහැ. වගකීම් මොකද්ද කියන එක දන්නේ නැහැ. එම නිසා කුඩා දරුවන් විවාහ කර ගැනීම මේ තුලින් තහනම් වනවා නොවේද? නබිනායක තුමාණන්ගේ කාලේ කාන්තාවක් පැමිණෙනවා කන්සා බින් කිතාම් කියලා කාන්තාවක් සහීහුල් බුහාරි වල 6989 වන හදීස් අංකයටතේ වාර්තා වනවා. අය පවසනවා අන්න අබාහා සව්වජහා වයිය සයිබුන් ඇය ඇගේ කැමැත්ත නොමැතිවම ඇගේ පියා ඇයට විවාහයක් සිදු කර තිබෙනවා. ෆකරිහද්දාලික ඇය ඒක පිළිකුල් කරා.
ඇගේ කැමැත්ත ගන්න නැතුව විවාහයක් සිද්ධ කර දීලා තිබෙනවා ඇගේ පියා මේ නබිනායකතුමාන්ට ඇය පැමිණ සඳහන් කරනවා ෆාතතින් නබිය සල්ලල්ලාහු අලයිහි වසල්ලම් නබිනායකතුමාන් වෙත ඇය පැමිණියා ෆරද්ද නිකාහ නබිනායකතුමාන් ඇගේ විවාහය අවලංගු කරා කියලා මෙම හදීසේ සඳහන් වෙනවා කන්‍යාවියක් වුණත් ඇගේ කැමැත්ත නැතිව පියා විවාහ කර දුන්නත් එම විවාහය අවලංගුයි කියන එක තමයි ඉස්ලාමීය අවසාන නීතිය මුල් කාල වකවානුවේ කුඩා දරියන් විවාහ කිරීම අනුමත කළ ඉස්ලාම් දහම සමාජයේ පැවති ක්‍රමය අනුමත කළ ඉස්ලාම් දහම පසු කාලීනව එය සම්පූර්ණයෙන්ම තහනම් දෙයක් බවට පත් වෙනවා තහනම තියෙන අවස්ථාවේදී නබිනායකතුමාණන් සිද්ධ කරා නම් තමයි නබිනායකතුමාණන් වරදකරුවෙක් බවට පත්වන්නේ තහනම නැති අවස්ථාවේදී සිද්ධ කරපු දෙයකට දැන් ඉඳගෙන චෝදනා එල්ල කරන එක බොහෝම අතාර්කික අවබෝධයක් නැති පදනමක් නැති මන්ද බුද්ධික චෝදනාවක් කියන එක අපි මේ අවස්ථාවේදී වටහා ගත යුතුයි මම හිතවත් සහෝදර සහෝදරියනි දැන් අවුරුදු 9 දී තමයි ආයිෂා රලියලා නතුමිය ලිංගික ජීවිතයට යොමු වන්නේ මෑත කාලයේ දක්වා අවුරුදු 12ක් තිබුණා ලංකාවේ කාන්තාවන්ගේ වෛවාහක වයස අද වර්තමානයේ පවා 21 වන සියවසේ පවා ඇමරිකාවේ ඇතම් රටවල් වල කෙසේද සඳහන් වන්නේ ඇමරිකා එක්සත් ජනමේ නිව් හැම්ස්වය ප්‍රාන්තයේ දෙමාපියන්ගේ අනුමැතිය ඇතිව ස්ත්‍රියකගේ විවාහය සඳහා වූ නීත්‍යානුකූල අවම වයස අවුරුදු 13යි. මේ 21 වන සියවසේ මිනිස් අයිතිවාසිකම් මානව හිමිකම් මානව සුරක්ෂා කිරීමේ නීති රීති පද්ධති සියල්ලක්ම බිහි කරන ඇමරිකාවේ පවා තත්ත්වය මේකයි. අපි කියන්නේ මේ වයස් සීමාව අපට අපත් අනුමත කරනවා කියලා කියන්නට ආවේ නැහැ. විවාහය පිළිබඳව දැනුමක් තිබෙන වගකීමක් තිබෙන පරිණතභාවයක් තිබෙන වයසකදී විවාහ සිද්ධ කරලා දෙන්න කුඩා දරියන්ව විවාහ කරලා දීලා ඒ කුඩා දරියන්ගේ ඒ ජීවිතවලට හානි සිද්ධ වෙන ලිංගික ජීවිතවල ගෘහස්ත පීඩන ගෘහස්ත ප්‍රචණ්ඩකාරීත්වය ඇතිවන තත්ත්වයක් උදා කරන්නට එපා අපි ඒකටත් විරුද්ධයි නමුත් ඒ කාලේ පැවති තත්ත්වය මොකද්ද කියන එක මේ වර්තමාන සිද්ධීන් අරහත් ඔබට උරගා බලන්නට පුළුවන් මේ වනතුරුත් ඇමරිකා එක්සත් ජනපදයේ කැලිෆෝනියා ප්‍රාන්තයේ දෙමෝපියන්ගේ එකඟතාවය හා මිනිස්සකරුවෙකුගේ අනුමැතිය ඇතිව සිදුවන විවාහයක අවම වයස් සීමාවක් නැහැ කැලිෆෝනියාවේ අවම වයස් සීමාවක් නැහැ විවාහයට මේකයි වර්තමාන තත්ත්වය ඒ වගේම තවත් සිද්ධියක් ඔබට වාර්තා කරන්න පුළුවන් දිනමින පුවත්පත 2011 අගෝස්තු මාස 2 වෙනිදා ඔහුන් සඳහන් කරපු දෙයක් තමයි ඒ කාලේ රාජ්‍ය පරිපාලන හා සුදේශ කටයුතු ඇමති WDJ සෙනවිරත්න මහතා ඔහු පවසා සිටියා විවාහයක් ලියාපදිංචි කිරීම සඳහා පවතන අවම වයස අවුරුදු 18ක් කරලා තිබෙනවා නමුත් ඒ අවුරුදු 15ක් දක්වා අඩු කිරීම කෙරෙහි කරුණු සලකා බලනවායි කියලා ලංකාවේ 2011 දී 18 අවුරුදු 15 දක්වා අඩු කරන්න උත්සාහයක් කරනවා සාකච්ඡා කරනවා මේක ඇවිල්ලා හේතුව නොයෙකුත් ආදර ප්‍රේම සම්බන්ධතාවයන් නිසා ලිංගික කටයුතු වල නියැලෙනවා ඒ ව්‍යවස්ථාපිත ස්ත්‍රී දූෂණයක් බවට පත් වෙලා අවුරුදු 7ක සිරදඬුවම් විඳින බරපතල දෙයක් බවට පත් වෙන කැමැත්තෙන් සිදුවන දුරාචාරයේ පවා කැමැත්තෙන් සිදුවන ලිංගික කටයුතු පවා දඬුවමක් බවට පත් වන නිසා මේ පිළිබඳව අපි සලකා බැලිය යුතුයි කියලා මේ වර්තමානයේ පවා අවුරුදු 15 කල්පනා කරලා බලනවා අපේ මතය ඒ පරිණතභාවයේ ලැබෙන වයස ස්වභාවය මොකද්ද කියන එක වටහා ගන්න ඕනේ මිනිස්සු නීතිමය අවස්ථාව 18 නම් 18 කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ නමුත් යම් යම් වියත්‍රේකී අවස්ථාවන් තිබෙනවා නම් ඒ සඳහා නීත්‍යානුකූල අවශ්‍යරේද නැත්නම් මේ වගේ ප්‍රශ්න තිබෙනවා නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේක අපි දැන් කතා කරන්නේ අවුරුදු 2023ක කාලයේදී වසර අවුරුදු 2023ේදී නබිනායකතුමාණන්ගේ සිද්ධිය වසර අවුරුදු 1455කට කලින් ක්‍රිස්තු වර්ෂ 6 වන සියවසේ සිද්ධ වුණ දෙයක් ඒ චෝදනාව ඒ දේ අරගෙන වර්තමානයේ කොහමද නබිනායකතුමාණන් ස්ත්‍රී ලෝලියෙක් කියලා චෝදනා කරන්නේ සංවාද කරන්නට සූදානම් මේකම මාතෘකාවක් කරගෙන ඉන්දික තොටවත්ත සහෝදරයා සංවාදයක් ඉල්ලනවා නම් අපිත් සූදානම් මේ සංවාදයට නබිනායකතුමාණන් මෙසේ බහුභාර්යයන් විවාහය සිද්ධ කරේ එතුමාණන්ගේ මනස විකෘතිභාවය නිසා නෙමෙයි එතුමාණන් ස්ත්‍රී ලෝලියෙක් නිසා නෙමෙයි එතුමාණන් පිවිතුරු ජීවිතයක් ගත කරපු වක්ත්‍රූවරයාණන් කෙනෙක් එතුමාණන් බහුභාර්යයන් විවාහයක් සිද්ධ කරේ මේ සමාජයේ සිය ගණන් දහස් ගණන් වක්ත්‍රූවරු පවා විවාහ සිද්ධ කර තිබෙනවායි කියලා සඳහන් වනකොට සාමාන්‍ය මිනිසත් විවාහයන් බහුභාර්යාවන් විවාහයන් සිද්ධ කරා නමුත් ඉස්ලාම් දහම පසුව ඒ සීමාවකට ගෙනාව 4ක් දක්වා අනිවාර්යෙන් එකයි
කැමැතිනම් අතරක් දක්වා යම් යම් කොන්දේසි යටතේ කියලා ඉස්ලාම් දහම ලබා දුන්නා. ඇයි නබිනායක තුමාණන්ට මෙවැනි අවස්ථාවක්? නබිනායක තුමාණන් කියන්නේ අප වගේ ඔබ වගේ කෙනෙක් නෙමෙයි එතුමාණන්ව තම ජීවිතයේ පූර්වාදර්ශයක් කරගෙන සියලුම මුස්ලිම්වරුන් ජීවත් විය යුතුයි. නබිනායක තුමාණන්ගේ වැඩි හරියක්ම ජීවිතයේ ගත වෙන්නේ එතුමාගේ නිවස තුළ. බාහිර ලෝකයට එතුමාණන් ප්‍රදර්ශන වෙන අවස්ථාව පැය 8ක වගේ 10ක වගේ සුළු කාලයක්. පැය 16ක වගේ කාලයක් නිවසේ ඥාතීන් සමග සම්බන්ධ වී කටයුතු කරන අවස්ථාවකදී එතුමාණන් තම ඥාතීන් වරුන් සමග තම පවුලේ අය සමග තම භාර්යාව සමග තම නිවසේ සිදු කරන කටයුතු පිළිබඳව ලෝකවාසී මුස්ලිම් ජනතාවට පූර්වාදර්ශයන් ලබා දිය යුතු අවශ්‍යතාවයක් ඉස්ලාම් දහම තුල තිබෙනවා. නබිනායක තුමාණන් බාහිර ලෝකයට එක මුහුණකුත් අභ්‍යන්තරයේ තවත් මුහුණකින් ජීවත් වුණු චරිතයක් නෙවෙයි. නබිනායක තුමාණන්ගේ බාහිර ලොවත් අපි අනුගමනය කර යුතුයි, අභ්‍යන්තර ලොවත් අපි අනුගමනය කර යුතුයි. එම නිසා ඉස්ලාම් දහම බහු භාර්යාවන්ව නබිනායක තුමාණන්ට විවාහ වෙන්නට සලස්වලා ඒ භාර්යාවන් අරහා නබිනායක තුමාණන්ගේ අභ්‍යන්තර ජීවිතයේ පිළිබඳව පුවත් මුස්ලිම් වරුන්ට පූර්වාදර්ශයක් වශයෙන් ලබා දීමේ කටයුත්ත ඉස්ලාම් දහම මඟ පෙන්වුවා මිසක් ශ්‍රී ලෝලිත්වේ නිසා හෝ නබිනායක තුමාණන්ගේ මානසික විකෘතිභාවය නිසා හෝ බහු භාර්යාවන් විවාහ කරගත්තේ නැහැ. ඊළඟට නබිනායක තුමාණන් විවාහ කරගත්තු තවත් දෙයක් Zaid රලියල්ලාහු අන්හු තුමා නබිනායක තුමාණන් දරුකමට හදා වඩාගත්තු තම දරුවා වන Zaid තුමාගේ භාර්යාව Zainab bin Jahsh රලියල්ලාහු අන්හු තුමියව නබිනායක තුමාණන් විවාහ කරගත්තා. දරුකමට හදා වඩාගත් පුත්‍රයාගේ භාර්යාවව නබිනායක තුමාණන් විවාහ කරගත්තා කියලා චෝදනාවක් ඉන්දික තොටවත්ත සහෝදරයා ප්‍රකාශ කරනවා. නබිනායක තුමාණන් මදීනාවට නිෂ්ක්‍රමණය වන අවස්ථාවේදී Zaid නැමති තම දරුකමට හදා වඩාගත්තු පුද්ගලයාට තම ඥාති සොහොයුරක් වන Zainab bin Jahsh රලියල්ලාහු අන්හු තුමියව විවාහ කර දුන්නා, සරණ පාවා දුන්නා. නමුත් ඒ දෙදෙනා අතර Zaid හා Zainab අතර ඔවුන්ගේ යුග දිවියේ නොයෙකුත් අසමතුලිතතාවයන් සිද්ධ වුණා. ඔවුන්ගේ ජීවිතයේ සතුටුදායක මට්ටමක පිහිටියේ නැහැ. විවිධ අවස්ථාවලදී ඔවුන්ගේ පවුල් ආරවුල් ඇතිවීමට පටන් ගත්තා. මේ පිළිබඳව නබිනායක තුමාණන්ට විවිධ අවස්ථාවලදී පැමිණිලි ලැබෙනවා. නබිනායක තුමාණන් වක්තෘවරයෙක්. නබිනායක තුමාණන් තමයි ප්‍රධානත්වයේ දරලා මෙම විවාහය සිද්ධ කරන්නේ. නබිනායක තුමාණන්ගේ එකාතක ඥාති වරුන් තවත් පැත්තක නබිනායක තුමාණන් දරුකමට හදා වඩාගත්තු කෙනෙක්. මේ සඳහා විසඳුමක් අවශ්‍යයි. අපි යම්කිසි ස්වාමි පුරුෂයෙක්ව භාර්යාවක් අතර පවුල් ආරවුලක් ඇති වුණා නම් අපි සමතේකට පත් කරන්න උත්සාහ කරනවා. ඒ සමතේට පත් කරලා ඔවුන්ට අවවාද කරලා අනුශාසනා කරලා ඔවුන්ගේ පවුලේ අය උදවිය සාකච්ඡාවට භාජනය කරලා ඔවුන්ව කැඳවලා ඔවුන් සමග සාකච්ඡා කරලා සමතේකට පත් කරලා ඔවුන් දෙදෙනා එකතු කරන්නට උත්සාහ කරනවා. මේක සාමාන්‍ය සිරිතක්. වර්තමානයේදීත් අපි සිද්ධ කරන දෙයක්. එවැනි විවිධ උත්සාහයන් නබිනායකතුමාණන් දැරුවා. නමුත් ඔවුන් දෙදෙනා එකතු වී ජීවත් වීම සාර්ථක වුණේ නැහැ. නබිනායකතුමාණන්ගේ යටිසිත කිව්වා මේ දෙදෙනා පවුල් ජීවිතයේ එක්ව ජීවත් වීම සාර්ථක නොවේ. ඔවුන් දෙදෙනාව දික්කසාද කිරීම තමයි හොඳ. නමුත් එය එලිපිට ප්‍රකාශ කිරීමට නබිනායකතුමාණන් සාමාන්‍ය මිනිසයන් වශයෙන් දෙදෙනෙක් අපි වෙන් කර තැබීමට වඩා එකතු කර තැබීමට උත්සාහ දරන එම උත්සාහයත් නබිනායකතුමාණන් දැරුවා. මේ තමයි ਸਰව බලධාරී දෙවියන් අල්ලාහ් තාලා නබිනායකතුමාණන්ට පවසන්නේ මෙසේ ඔබ කල නොහැකි. ඔබ මෙසේ සිදු කිරීම වරද. Zaid කියන කෙනා ඒ Zainab කියන කෙනා දෙදෙනා අතර විවාහ දිවිය සාර්ථක නොවනවා නම් ඔවුන් දෙදෙනා අතර විවාහ දිවියෙන් ඉවත් වීමේ ක්‍රමයක් ඉස්ලාම් තුල තිබෙනවා. විවාහය තියන්නේ කිසිදු අවස්ථාවකදී කිසිම හේතුවක් මත නොබිඳිය යුතු ගිවිසුමක් කියලා කවුරු හරි පවසනවා නම් අන්තිමට සිද්ධ වෙන්නේ මිනිස් ඝාතන. Tamanට අසතුටුදායක භාර්යාවක් සිටිනවා නම් ඒ භාර්යාවගෙන් වෙන්වීමට අවශ්‍ය වටපිටාවක් නැත්තම් ඒ භාර්යාව කෙරෙහි අභූත චෝදනා පවරලා එසේ නැත්නම් භාර්යාව යම්කිසි ආකාරයක තමන් වෙතින් ඉවත් කිරීමට විවිධ උපක්‍රම යොදලා අවසානයේදී මේ මිනිස් ඝාතනයක් දක්වා දුර දිගට යන්නට අවස්ථා තිබෙනවා. ඉස්ලාමයේ මිනිසා දික්කසාදේ කියන අවස්ථාව ලබා දී තිබෙනවා. හිතුමතේට දික්කසාද කරන්න එපා. නමුත් ඔබේ පෞල් දිවියට ඒ සුසුදුසු නම් පෞල් දිවිය සාර්ථක නැත්නම් ඔබ සතුටුදායක ලෙසින් දෙදෙනාම වෙන්වන් එකතු වීම සතුටුදායක ලෙසින් සිද්ධ වුණා වගේ වෙන්වීමත් සතුටුදායක ලෙසින් සිද්ධ කරගන්න කියලා ඉස්ලාම් මඟ පෙන්වන එම මඟ පෙන්වීම තියෙද්දිත් නබිනායකතුමාණන් එකතු වී ජීවත් වෙන්න කියලා ඒ දෙදෙනාට අණ කරනවා. නමුත් අල්ලාහ් පවසනවා නැහැ. ඔබේ සිතේ තිබෙන එක දෙයක්
ඔබ මතුපිටින් කිව්වේ තවත් දෙයක් අල්ලා සත්‍ය පැවසීමට පසුබසවන්නේ නැහැ කියලා අල්ලා උතාලා ඔවුන් දෙදෙනාව දික්කසාද කරලා දැම්මා දැන් සේනප් කියන කෙනාව විවාහ කරලා දුන්නේ නබි නායකතුමාට ඒකාන්තාව දැන් දික්කසාද වූ මට්ටමටපත් වෙලා ඉන්නවා සේයිත් කියන්නේ තමන්ගේ හදා වඩාගත්තු පුත්‍රයා ඔහු දික්කසාද මට්ටමටපත් වුණා දැන් මොකද්ද කරන්න තියෙන දේ සේයිත් කියන කෙනාට තවත් කාන්තාවක් විවාහ කර දීමයි සේනප් කියන කෙනාව තවත් කෙනෙකුට විවාහ කර දීමයි මේ දේ දෙතමයි කරන්නට තියෙන්නේ නමුත් නබි නායකතුමාණන් තවත් කෙනෙකුට විවාහ කර දීමට වඩා තමන්ට නාම මාත්‍රිකව හරි භාර්යාවක් වශයෙන් එයා ජීවත් විය යුතුයි කියලා නබි නායකතුමාණන් හිතුවා ඒ සිතපු දෙකින් මොනවද තියෙන ප්‍රශ්නය නබි නායකතුමාණන් සේයිත් සමග සේනප් බින් ජහස් ජීවත් වන අවස්ථාවේදී ව්‍යභිචාරයෙන් එසේ නැත්නම් අනාචාරයෙන් එම කාන්තාව උපයෝගී කර ගැනීමට උත්සාහ දැරුවේ නැහැ දික්කසාද වුණාට පසුව තමන් අදා වඩාගත්තු පුත්‍රයා තමන්ගේම පුත්‍රයා නොවන නිසා තමන් හදා වඩාගත්තු පුත්‍රයා කියන්නේ සමෝම හිතන්නේ තමන්ගේ ජාතක කරපු පුත්‍රයා කියලා. එසේ ජාතක කරපු පුත්‍රයා වශයෙන් ඉස්ලාම් සලකන්නේ නැහැ. ඒ ඉස්ලාම් දහම වැරදි කියලා පවසනවා. උදුහු ලි ආබාහිම් උ අක්සතු ඉන්දල්ලා. ඔබ හදා වඩාගත්තු නිසා ඒ අදා වඩාගත්තු පුත්‍රයාට ඔබේ වාසගම තියන්න එපා. ඔහුගේ පියවරුන්ගේ නම් වලින් ඔහුන්ව ආමන්ත්‍රණය කරන්න උව අක්සතු ඉඳල්ලා ඒ තමයි අල්ලා හමුවේ සාධාරණයක් කියලා යුක්ති සහගතයි කියලා අල්ලා උතාලා පවසන නිසා ඉස්ලාම් දහම අදා වඩාගත්තු පුත්‍රයා කියන සංකල්පය තමන්ගේම පුත්‍රයා වශයෙන් සැලකීම ඉවත් කරලා තියෙන නිසා සේයිත් කියන්නේ දැන් වෙනත් පුද්ගලෙක් ඒ පුද්ගලයා දැන් දික්කසාද වෙලත් හමාරයි එම නිසා දික්කසාදයට පත්තුණු කාන්තාවක්ව නැවත විවාහ කර ගැනීම සඳහා නබි නායකතුමාණන් බාර ගැනීම තමන්ගේම පුත්‍රයාව විවාහ කර ගැනීමක් වශයෙන් සලකන්නට බෑ නබි නායකතුමාණන් අනාචාරයෙන් හෝ ව්‍යභිචාරයෙන් හෝ සේයිත්ගේ භාර්යාවව නබි නායකතුමාණන් ඔවුන් උපයෝගී කර ගන්නට උත්සාහ දැරුවේ නැහැ කියන එක මෙම ඉතිහාසයේ තුලින්ම පැහැදිලි වන්නේ නැද්ද ඇයි එනම් සේයිනබ් බින් ජහස් විවාහ කරගත්තේ සේයිනබ් බින් ජහස්වත් විවාහ කරගත්තේ අන්න ඒ හේතුව නිසා තමයි නබි නායකතුමාණන්ගේ පෞද්ගලික ජීවිතයේ පිළිබඳ කරුණු බාහිර ලෝකයට අනාවරණය කරගත යුතු නිසා එය ඉස්ලාම් ධර්මයේ වරදක් වශයෙන් සැලකුවේ නැහැ බහු භාර්යාවන් නබි නායකතුමාණන් විවාහ කරගත්ත මිසක් දුරාචාරය හෝ අනාචාරය හෝ අනියම් භාර්යාවන් වශයෙන් නබි නායකතුමාණන් පවත්වා ගත්තේ නැහැ කියන එක අපි තරයේම මතකයේ තබා ගත යුතුයි නබි නායකතුමාණන් පිවිතුරු ජීවිතයක් ගත කළ මහෝත්ත්මයෙක් කියන එකට කිසිම මතභේදයක් නැතුව එම ස්ථාවරයේ අපි ස්ථීරව සිටිනවායි කියන එකත් මෙම අවස්ථාවේදී ප්‍රකාශ කර සිටිනවා